චූටි මැණිකේ හෙට ඔයාගේ බර්ත්ඩේ එක නේද? ඔව් අප්පච්චි. දැන් ඇඳුම් එහෙම ගිහිල්ලා ගත්තනේ අම්මත් එක්ක. කේක් එකකුත් ඕනේද? කේක් ඕනේ අප්පච්චි. හැමදාම ඔයා කඩෙන් කේක් අරන් දුන්නේ. මේ පාර ඔයා හදලා දෙනවද? මං හදලා දෙන්නම්. හැබැයි ඉතින් ලස්සනට නම් හදන්න බෑ කඩේ වගේ. දැන් අම්මා මොනවද කරනවා කිව්වා ඔයාගේ උපන්දිනේට? අපි හැමෝටම කඩ රසට කෑම ටිකක් හදනවා කිව්වා. හමුවෙමු මොහොතක් අපි පරසතු යායේ. හමුවෙමු මොහොතක් අපි පරසතු යායේ. දෙව්දුන් මෙන් පින්තාරු වුණත් සිහින විමන් එක ඇසිල්ලකින් දූලි වලා වේවි පැතුම් නෙතු අග ශේෂ වේදෝ සිහින ලොවේ පාට ඇඟුම් පාට ඇඟුම්. ඉර හඳ සෙවණැල්ලේ කළු සුදු හෝවිල්ලේ මැලවෙනවද මේ මනුසත්. චූටි මැණිකේ මේ මං කේක් එක හැදුවා බලන්න ලස්සනයිද කියලා. ලස්සනයි අප්පච්චි, කඩේ එකක් වගේම.